समंता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्ग मोक्खदं धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स अलं हियो कालाम कांकितुं अलं विचिकिच्छितुं पनवो तिते विचिकिच्छा उपन्नं बनाहनवा कियला कियन्ने बुदुहामुदुरंगे देशनावट अनुव एक पैत्तकिन बुदुरजानन वहांसे देशना करपु उतुम आर्य धनयांगें एकक रस करी बुदुहामुदुरु देशना कल आर्य धनयान केल हता सप्त आर्य धनयान केल एइन एक धनयक तमाई सुत धनय कियला कियन्ने सुत दाने इंसान में बने ऐसी में पारलोग गिनियां न पुलवांग दाने आ क्या कुत कर गए नहीं मुकद्दे दाने सुत दाने दुर्जानन वाहन से के बना हान ले भी इंसान धर्माक्याने के निक आहान नहान दिउन वेनवा ये दिउन वेनवा तेक्कम ये धर्मज्ञाने तमंग अभागन धर्मज्ञाने तमंग जीवित ऐट संबंध कर गए नहीं में केलेसुन आडू कर गए ना इकमनिंग निर्वाणे शाश्वत कर गाना पुलवांग तुम पटिना अवस्था वक्त में बना हान लेबी साध मटन नियमित सूत्र या खालाम सूत्रे मैं पिन्नतु नहालते न मैं खालाम सूत्रे गैन प्रसिद्ध सूत्र आतरे कत्तमाय खालाम सूत्रे इताम वैदगत सूत्रया बहुम वाटी न सूत्रया ते मैं सूत्रे बहुम कल्पनाविंग समंदिन्दो ओम कल्पनावें समंदुन्नतम मेक तेरुंगा अनुकुलवांगेन्ने समहराय मे सूत्रे गैन चुट्टक दैनगेन दैनगात्त समहराय कियान्ने मे सूत्रे बुदुहामुदुरु देशना कल्लतियेन्ने कौरु किव्वत् किसी देयक् पिलिगन्नेपा कियन बुदुहामुदुरु देशना कल्लत् एक पिलिगन्नेपा कियन वैरदि मतेक मे सूत्रे गैन समहराय इन्ने एहम मे सूत्रे किसी तनक न है बुदुरजानन वहंसे यमक देशना कलो तेक पिलिगन्ने पा कियला मोकद बुदुहामुदुरु देशना करन देकट खाटवत अभियोग करन्न बै मोकद बुदुहामुदुरु यमक देशना करन्ने उन्वहंसेगे सर्वज्ञता ज्ञानेन वटहागेन अवबोध करगेन निजा कालाम सूत्रे गैन किए न हुआ काय किए न बुधुहाम द्रो देशना कलतीय न कालाम सूत्रे बुधुहाम द्रो के वाद पीलगाने पाके ले हेमे का कोहे वात में ने हम बोलिम में हेमा देशना करने का हम में पिन्न तुंट मताक के ले बहुमा कल्पना अवेंग ऐसी उत्तु सूत्रे आ कालाम सूत्रे समालाट आद तेरुंगा ने बेरी वे अमहरायट नैवत कियवला नैवत अहोत अहल अहल मेक हुंदर तेरुंगा अन्न पुलवां सूत्रया बहुम वाटिना सूत्रया
මේ සූත්‍රයේ තියෙන්නේ අංගුත්තර නිකායේ තික නිපාතේ කියන එක. අංගුත්තර නිකායේ තික නිපාතේ යන තමයි මේ සූත්‍රයේ තියෙන්නේ. මොකද්ද සූත්‍රයේ නම? කාලාම සූත්‍රය. බුදුරජාණන් වහන්සේ සවැත් නුවර වැඩ වසන කල භික්ෂුන් වහන්සේලාත් එක්ක ගම් දනව් සැරිසරන අවස්ථාවක මේ කොසල් ජනපදයට අයිති කාලාම කියන ශාස්ත්‍රීය වංශිකයෝ ඒ කාලා ජීවත් වෙන කේසපුත්‍ර කියන ගමට වැඩියා බුදුහාමුදුරුවෝ මහා සංඝරත්නයත් එක්ක. මේ ගමේ ජීවත් වෙන මිනිසුන්ට කියන්නේ කාලාමයෝ කියලා. කාලාම. මේ ගමේ නම කේසපුත්‍ර. අදත් මේ ගමට කියන්නේ කේසරියා කියලා. බෝඩ් එකක් ගහලා තියෙනවා ධර්මාශෝක රජුරෝ වෙනම ශිලාලේඛනයක් තියෙනවා කේසරියා. එන කේසපුත්ත තමයි පරණ නම. ඉතින් බුදුරජාණන් වහන්සේත් ශාස්ත්‍රීය වංශිකයෙක්, ශාක්‍ය වංශිකයෙක්. ශාස්ත්‍රීය වංශය කියලා කියන්නේ රජවරුන්ගේ පරපුර. එනිසා මේ කාලාමියොත් ශාස්ත්‍රීය වංශිකය උසස්. ඉන්දියාවේ අදත් එහෙමයි, එදත් එහෙමයි. කුල ભેදය කියන එක ඉහළින්ම තියෙනවා ඉන්දියාවේ. අදත් එහෙමයි, එදත් එහෙමයි. ඒක ලෙහෙසියෙන් නැති කරන්න පුළුවන් එකක් නෙමෙයි. කුල ભેදේ ප්‍රධාන කුල හතරක් තියෙනවානේ. බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය, ශුද්‍ර කියලා. ඉතින් මේ කුල ભેදය නිසා නම් බුදුවරුත් බුදු වීමේදී අර පස් මහ බැලුම් වලින් එකක් තමයි කුලය. මොකද වැරදිලාවත් ශුද්‍ර කුලේ ඉපදිලා බණ කියන්න ගියොත් මිනිස්සු පිළිගන්නේ මෙයා කියන ඒවා කවුද පිළිගන්නේ කියලා කවුරුවක් ගණන් ගන්නෙ නැහැ. ඒ නිසා මේ අදත් එහෙමයි, එදත් එහෙමයි. ඉතින් ඒ කේශපුත්ත කියන ගමේ ශාස්ත්‍රීය වංශිකයෝ අර වෙනස් ශාස්ත්‍රවරුට වඩා බුදුහාමුදුරුවන්ගේ පැමිණීම බොහොම ගෞරවයෙන් සැලකුවා. බුදුරජාණන් වහන්සේ මේ ගමට වැඩියා කියන එක ප්‍රසිද්ධ එක්කම බුදුහාමුදුරන්ගේ ගුණ පැතිරී ගියා. මුළු කේශපුත්ත ගමේම බුදුරජාණන් වහන්සේගේ ගුණ පැතිරුණා. බුදුහාමුදුරන්ගේ කීර්ති රාවය පැතිර ගියා මේ ගමේ. ශාස්ත්‍රීය වංශිකයන් අතර මොනවාද කීර්ති රාවය? බුදුහාමුදුරන් කීර්ති රාවයම කොහොමද පැතිරෙන්නේ? අර ඉතිපිසෝ ගහතාවේ තියෙන කරුණු ටික. අරහං. බුදුරජාණන් වහන්සේ කියන්නේ රහත් කෙනෙක්, සියලු කෙලෙසුන් දුරු කරපු කෙනෙක්. ඉස්සෙල්ලාම රාජවංශයෙන් රජගෙදරින් රජකම අත්හැරලා ගිහිගෙයින් ඉක්ම ගිහිල්ලා පැවිදි වෙච්ච කෙනෙක්. සියලු කෙලෙසුන් නැති කරපු කෙනෙක්. තමන්ගේම සෝස්සාහයෙන් සත්‍ය අවබෝධ කරගෙන බුදු වෙච්ච කෙනෙක්, සම්මා සම්බුද්ධ. අෂ්ටවිද්‍යා පසළොස් චරණ ධර්ම කිසි කෙනෙක් තුල නොතිබිච්ච විද්‍යාවන්, අෂ්ටවිද්‍යාවන්, ඒ වගේම සීලාදී ගුණධර්ම 15කින් යුක්ත කෙනෙක්. සුගත, ඒ කියන්නේ උතුම් වූ නිවන් මඟ හොයාගෙන ඒ නිවන් මඟ ගිහිල්ලා නිවන් මඟ අවබෝධ කරගත්ත කෙනෙක්. ලෝකවිදු, මේ බඹයක් පමණ වූ පඤ්චස්කන්ධය නැමැති ලෝකය ගැන දත යුතු සියල්ලත්, මේ විශ්වයේ තියෙන සියලු ලෝක පිළිබඳව දත යුතු සියල්ලත් හොඳට දැනගත්ත කෙනෙක්. අනුත්තරෝ පුරිස ධම්මසාරති, කිසි කෙනෙකුට මෙල්ල කරන්න බැරි මිනිස්සු, නාලාගිරි වගේ සත්තු, ඇත්තු, අඟුලිමාල වගේ මිනිස්සු, ඒ වගේ අය මෙල්ල කරගන්න පුළුවන් ශක්තිමත් කෙනෙක්.
සත්තාදීව මනුස්සානං බුද්ධෝ බුදුහාමුදුරුව මිනිස්සුන්ට විතරක් නෙමෙයි දෙවියන්ටත් ශාස්ත්‍රවරයෙක් කියලා ඔය කීර්තිරාවය මුළු ඒ කේසපුත්ත නියම් ගමේ එහෙම නැත්නම් මේ ඒ කාලාමයන් විසු ගමේ පැතිරුණා ඒ නිසා බුදුහාමුදුරුව බැහැ දකින්න ඒ ගමේ සියලු වැදගත් සියලු දෙනාම ඇවිල්ලා බුදුහාමුදුරුව බැහැ දකින්න ආවා ඇවිල්ලා වැඳලා එකත් පස්සේක මෙහෙම ඉන්නකොට ඒගොල්ලෝ බොහොම සතුටෙන් තමයි ආවේ මොකද රාජවංශික බුදුහාමුදුරුවත් රාජවංශිකෙක් ඒගොල්ලොත් රාජවංශික අර කීර්ති රාවයත් නිසා බුදුහාමුදුරන් ලොකු ගෞරවයකින් තමයි බුදුහාමුදුරු මොන ගහන්න ආවේ ඇවිල්ලා මේ බුදුහාමුදුරන්ට මේ කේශපුත්ත කාලාමිය කියනවා ස්වාමීනි අපේ ගමට අපේ ප්‍රදේශයට විවිධ ශාස්ත්‍රවරු එනෝ නිතරම විවිධ ශාස්ත්‍රවරු එනෝ නිතරම ඇවිල්ලා ඒගොල්ලෝ කියනවා ධර්මයේ දේශනා කරන ඒගොල්ලෝ ඒගොල්ලෝ ධර්මයේ දේශනා කළා කියනවා මේ අපි කියන මං අපේ ධර්මයේ තමයි හරි වෙන එකක්වත් පිළිගන්න එපා අපේ ධර්මයේ තමයි හරි අපි කියන මේ ධර්මයේ තමයි හරි වෙන එකක්වත් පිළිගන්න එපා අනිත් අයගේ අනිත් ශාස්ත්‍රවරුන්ගේ ධර්මයේ බොරු මේ පින්නතුන අහලා තියෙනවනේ ඒ කාලේ බුදුහාමුදුරන්ගේ කාලේ ෂට් ශාස්ත්‍රවරු කියලා 6 දෙනෙක් හිටියානේ පූර්ණ කාශ්‍යප නිගණ්ඨනාද පුත්ත අජිත කේසකම්මලි මක්කලි ගෝසාල ඔය ආදිවාසීන් ඉතින් ඒගොල්ලෝ තමයි එන්නේ ඒගොල්ලොන්ගේ පිරිස් එනවා ඇවිල්ලා මේ කියන ධර්මයේ තමයි හරි වෙන කිසි කෙනෙක්ගේව පිළිගන්න එපා කියලා කියනවා සමහර අය ගිය මාසේ ඇවිල්ලා කියපු එක නෙමෙයි මේ මාසේ කියන්නේ. ගිය අවුරුද්දේ කියපු බණ නෙමෙයි මේ අවුරුද්දේ කියන්නේ. ගිය අවුරුද්දේ කියපු එකත් බොරු මේ අවුරුද්දේ කියපු එකයි හරි කියලා කියනවා. ඉතින් ඒ නිසා විවිධ ශාස්ත්‍රවරු ඇවිල්ලා විවිධ බණ කියනවා. ඒ කියන බණ මිසක්ක වෙන කිසිවක් පිළිගන්න එපා අනිත් ඒවා බොරුය කියලා කියනවා. සා බුදුහාමුදුරන්ගෙන් මේ කාලාමයන් කියනවා අපිට ලොකු සැකයක් තියෙනවා මොනවද ඇත්ත කියලා දැනගන්නේ කොහොමද කියලා. කියන ධර්මයේ කොහොමද මේ හැම එක්කෙනාම කියනවා තමන්ගේ එක තමයි ඇත්ත තමන්ගේ වාදයේ තමයි ඇත්ත තමන්ගේ ධර්මයේ තමයි ඇත්ත අනිත් අය කියව බොරු පිළිගන්න එපා කියලා. ඒ නිසා අපිට තියෙනවා ගැටලුවක් කොහොමද මේක පිළිගන්නේ අපිට ලොකු සැකයක් තියෙනවා. අන්න එතෙන්දී තමයි බුදුරජාණන් වහන්සේ කිව්වේ ඔබ කාලාමේනි ඔබ සැක කරන එක සාධාරණයි. ඔබේ සැකේ සාධාරණයි. ඔබ ඇති වෙච්ච ගැටලුව සාධාරණයි. සාධාරණයි කියලා බුදුරජාණන් වහන්සේ ඒ කාලාමයන්ට කිව්වා. කරුණු 10ක් ඉස්සෙල්ලා කිව්වා. මොකද ඒ කරුණු 10 කාලාමේනි මානුස්සවේන කියන්නේ කවුරුවක් කිව් පලියට පිළිගන්න එපා කවුරුවක් කිව් පලියට පිළිගන්නේ මේක බොහොම වටින සූත්‍රයක් හොඳද අනුස්සවේන කියන්නේ කවුරුවක් කිව් පලියට පිළිගන්න එපා පළවෙනි එක මං කෙටියෙන් කියන්නේ දෙවැනි එක මා පරම්පරාය දැන් පරම්පරාවෙන් මේ ආපු කාරණයක් කියලාත් එහෙම පිළිගන්න එපා පරම්පරාවෙන් දැන් සමහර පරම්පරාවෙන් එන වැරදි දේවල් තියෙනවා දැන් අපි පොඩි කාලේ අපේ අම්මලා අපිව අඟහරුවාද නෑවුවේ නෑ අඟහරුවාද නාන්න හොඳ නෑ කියලා නාවුවේ නෑ හරි අඟහරුවාද මිනි වල දාන්නේ සිකුරාද මිලි වල දාන්නේ ඒවා මිනිස්සු පරම්පරාවෙන් එන වැරදි මත හරිද ඒ වගේ පරම්පරාවෙන් ආවයි කියලා යමක් සත්‍යයි කියලා පිළිගන්න එපා
ඉත්මා ඉති කිරාය මා ඉති කිරාය කියලා කියන්නේ මෙහෙම මෙහෙම වෙන්නේ නැති කියලා කෙනා කියනවනේ මෙහෙම වෙන්නේ මෙහෙම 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 වෙන්නේ නැති කියලා එහෙම පිළිගන්නත් එපා තුන්වෙනි කාරණේ හතරවෙනි එක පිටක සම්පදාය අහවල් පොතේ තිබුණයි කියලා කවුරු හරි කිව්වත් පිළිගන්නේ මෙතන පිටික පිටක කියලා කියන්නේ මේ ත්‍රිපිටකේ නෙමෙයි ওই කාලේ ත්‍රිපිටකයක් තිබුණේ නැහැ ඒ නිසා මේ වැරදි මතයක් සමහර අය කියනවා මේ ත්‍රිපිටකේ තිබුණයි කියලා එහෙම නෙමෙයි මේ පිටක සම්පදාය කියලා කියන්නේ අහවල් පොතක තිබුණා ඒ කාලේ තිබුණේ වේද පොත් ග්‍රන්ථවල මෙහෙම තිබුණයි කියලා කිව්වත් පිළිගන්නේ නැපා පිටක සම්පදාය අනිත් එක තමයි කවුරු හරි තර්ක කළා ඔප්පු කළොත් මේක ඇත්තේ කියලා ඒත් පිළිගන්නේ නැපා තර්ක කළා බොරු දිනන්න පුළුවන් බොරුවත් ඇත්ත කරන්න පුළුවන් තර්ක උසාවියේ ඒක තමයි හුඟක් කරන්නේ උසාවියේ ඒ නඩුකාරයාගේ දක්ෂතාවය මේ නීතිඥයාගේ දක්ෂතාවය අනුව බොරුව ඇත්ත කරන්න පුළුවන් මා තක්ක හේතු දැන් එක නඩුවක් තිබුණා මං හිතන්නේ පැරණි නඩුවක් මේ වැඩිහිටියෝ දන්නව ඇති 50 ගණන් වල හරි 60 ගණන් වල නඩුවක් තිබුණා ඒ පැමිණිල්ලේ ලියලා තිබුණේ ගොයන්කොලේට මුවා වෙලා වෙඩි තිබ්බයි කියලා ගොයන්කොලේට මුවා වෙලා වෙඩි තිබ්බයි කියලා හරිද ඉතින් මේ ඒ විරුද්ධ පක්ෂ නීතිඥවරයා උසාවියට ගොයන් ගහක් ගෙනල්ලා ගොයන් කොලයක් පෙන්නලා කියනවා මේ ගොයන් කොලේට මුවා වෙලා වෙඩි තියන්න පුළුවන්ද කෙනෙක් කියලා ඒ නඩුව කැඩුවා. ඉතින් ගොයන් කොලේ කියලා කියන්නේ අපේ පළාත්වල දකුණු පළාතේ පිට ගොයන් කැපලා විශාල ගොඩක් ගහනවා. ගොයන් කපලා විශාල ගොයන් කොල කැටිය කියලා එකට කියන්නේ. ඒ ගොයන් කොල කැටිය කියලා කියන්නේ ඒකට කෙටියෙන් කියනවා ගොයන් කොලේ කියලා. ගොයන් කොලේ කියලා කියන්නේ. ඉතින් මිනිස්සු මේ අර පැමිණිල්ල කිව්වේ ගොයන් කොලේට මුවාවෙල වෙඩි තිබ්බා කියලා. ඉතින් අර නීතිඥයා ඇවිල්ලා කිව්වා එහෙම එකක් නෙමෙයි කියලා. නිසා තර්කේනොත් සත්‍ය මතුවෙන්නේ නැහැ. අසත්‍ය මතු කරන්න පුළුවන් තර්කේ. නිසා තර්ක කළා කිව්වත් පිළිගන්න එපා. ඊළඟට මා ණය හේතු. ණය හේතු කියලා කියන්නේ නීති පෙන්නලා න්‍යායන් පෙන්නලා මේ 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 නීතියට අනුව මෙහෙම වෙන්න පුළුවන් කියලා කිව්වත් පිළිගන්න එපා. මොකද ගොඩක් මේකේ ධර්ම කරුණු තියෙන නිසා මම කෙටියෙන් මේ කියාගෙන යන්නේ මා ණය හේතු. මා ආකාර පරිවිතක්කේන. තමන් හිතලා මෙහෙම මෙහෙම තමන් හිතලා තමන්ට මේ මොලේට આવොත් මේක හරිය කියලා එහෙමත් පිළිගන්න එපා. මොකද අපි මේ සියලු දෙනාම මේ සරුවක්ඥ නෙවෙයිනේ. එනිදි මෝඩ මිනිහෙක් මෙහිම හිතලා මෝඩ තීරණයක් වෙන්න පුළුවන්. ඒ නිසා තමන් ගොඩක් හිතලා මා ආකාර පරිවිතක් කියන කියලා තමන් හිතලා තීන්දු ගන්නත් එපා පිළිගන්නත් එපා. ඊළඟට මා දිට්ටි නිජ්ජානක් කත්තියා. මා දිට්ටි නිජ්ජානක් කන්තියා. වැරදි දෘෂ්ටි අරගෙන එක එක මත අරගෙන ඒ මතවලට අනුව ඉඳලා තීරණ ගන්න එපා පිළිගන්නත් එපා. දැන් උදාහරණයක් විදිහට දේශපාලන පක්ෂවල දෘෂ්ටි අරගෙන ඉන්නව මිනිස්සු. එක එක පක්ෂවල. ඒ දෘෂ්ටිය ගත්තොත් අනිත් පක්ෂයේ කියන ඒවා මොකක්වත් පිළිගන්නේ නැහැ. අනිත් පක්ෂ මොන හොඳ වැඩ කළත් අර තමන්ගේ දෘෂ්ටිය ඒක නම් වැරදි කියලා. එක එක දේශපාලන දෘෂ්ටි. ඒ වගේම ආගමික දෘෂ්ටියක් තියෙනවා මිනිස්සුන්ගේ. දැන් බුදුරජාණන් වහන්සේ කාලේ 28ක් මිත්‍යා දෘෂ්ටීන් තිබුණා. කීයද? 62ක්. ඒ දෘෂ්ටි ගත්තොත් ඒත් සත්‍යය තෝරගන්න බෑ. විසර කර්ණීමිත සූත්‍රයේ තියෙන දිට්ඨිංච අනුපගම දෘෂ්ටියෙන් ඈත් වෙන්න ඕන. පරිදි දෘෂ්ටියෙන් ඈත් වෙන්න. කේක දෘෂ්ටි වලින් තොර වෙන්න ඕන. මා දිට්ඨි නිජ්ජානක් කත්තිය. මා බබ්බ රූපතාය. ඒ බබ්බ රූපතාවය කියලා කියන්නේ හා එහෙනම් එහෙම වෙන්නේ නැති කියලා කවුරු හරි කිව්වට පස්සේ කියාගෙන හා එහෙනම් ඒකත් එහෙම වෙන්නේ නැති කියලා පිළිගන්න. එහෙම පිළිගන්න එපා. අවසාන එක සමනෝ නෝ ගරු. ඒ කියපු
හාමුදුරුව එහෙම නැත්නම් ශ්‍රමණයා එහෙම නැත්නම් බ්‍රාහ්මණයා ගලු වටින කෙනෙක් ගරු කළ යුතු කෙනෙක් එයා කියන දේවල් පිළිගන්න එයා බොරු කියන්න විදියක් නැහැ ඒ නිසා පිළිගන්න එපා. ඒ කියන්නේ මේ බුදුහාමුදුරුව නෙමෙයි දැන් මේ ඇවිල්ලා එක එක ශ්‍රමණ බ්‍රාහ්මණයෝ කියනවා කියලා කියන්නේ ඒ සමහර බොහොම පිළිගත් එක්කෙනෙක් ඒ නිසා එහෙම එයාත් පිළිගන්න එපා කියලා කරුණු 10ක් කිව්වා. එන්න මේ එහෙම කිව්වත් පිළිගන්න එපා කියලා. ඒ නිසා බුදුහාමුදුරේ පිළිගන්න ඕන ක්‍රමයේ කොහොමද පිළිගන්නේ කියලා මේ සූත්‍රයේ දේශනා කළා තියෙනවා. කොහොමද අපි යමක් පිළිගන්නේ කියන එක. පිළිගන්නේ තමයි ප්‍රධාන වශයෙන්ම ඉමං ඉමේ ධම්මා අකුසලා යම් කිසි කියන දෙයක් යම් කිසි දෙයක් යම් කිසි කාරණයක් අකුසලයක් බව තේරෙනවා නම් අකුසලයක් බව තේරෙනවා නම් මම පස්සේ අකුසල් තෝරලා දෙනවා. අකුසලයක් කිව්වම මේ පින්න තුන දන්නවනේ අකුසල්. අකුසලයක් නම් යම් කිසි දෙයක් වැරදි නම් ඉමේ ධම්මා සාවජ්ජා යම් කිසි දෙයක් වැරදි නම් වැරදි බව තේරෙනවා නම් අකුසලයක් නම් වැරදි නම් තුන්වෙනි එක යම් කිසි දෙයක් නැනවතුන් බුද්ධිමතුන් විසින් ගර්හාවට ලක් කරනවා නම් විඤ්ඤෝ ගරහිතා බුද්ධිමතුන් හොඳ නැහැ කියලා කියනවා නම් යම් කිසි දෙයක් හොඳ නැහැ කියලා කියනවා නම් හතරවෙනි කාරණය ඒ කියන දේ අනුගමනය කිරීමෙන් නරක ප්‍රතිඵල ලැබෙනවා නම් අහිතාය දුක්ඛාය සංවත්තති ඒ කියන දේ අනුගමනය කළොත් නරක ප්‍රතිඵල ලැබෙනවා නම් ඒවා දුරු කරන්න ඒවා පිළිගන්න එපා. දැන් එහෙනම් කොහොමද පිළිගන්නේ කියලා කිව්වෙ මොකද්ද? ඒ කියන කාරණේ යම් කිසි දෙයක් අකුසලයක් නම් වැරදි බව තේරෙනවා නම් ඊළඟට විඤ්ඤු ගරහිතා විඤ්ඤු බුද්ධිමතුන් කියලා ඉන්න රටේ ලෝකේ ඉන්න අය ගර්හාවට ලක් කරනවා නම් ඒ කියන දේ අනුගමනය කිරීමෙන් වැරදි නරක ප්‍රතිඵල ලැබෙනවා නම් ඒක දුරු කරන්නේ කියලා කාලාමයන්ට බුදුහාමුදුරුවෝ දේශනා කළා. තවත් ඉස්සරහට කාලාමයන්ට බුදුහාමුදුරුවෝ තවත් මේක පැහැදිලි කරනවා මෙන්න මෙහෙම. කාලාමේනි ඔයගොල්ලෝ මොකද කියන්නේ මේ ලෝභය ගැන? හොඳ එකක්ද නරක එකක්ද? ලෝභය හොඳ එකක්ද? ඒක නරක එකක්. ලෝභය කියලා කියන්නේ හොඳ එකක්ද? නරක එකක්. කාලාමෙන් අහන මේ ලෝභය ගැන ඔබ මොකද කියන්නේ? හොඳ දෙයක්ද නරක දෙයක්ද? මේ ලෝභය යම්කිසි කෙනෙකුට වැඩි වුණොත් ලෝභය කියන්නේ ආසාව. තණ්හාව යම්කිසි කෙනෙකුට වැඩි වුණොත් ඒකට කියනවා අවිද්‍යාව කියලා. දැඩි ලෝභයට කියනවා අවිද්‍යාව. ලෝභය වැඩි වුණොත් මොනවද මිනිස්සු කරන්නේ? ලෝභය වැඩි වුණොත්. ලෝභය වැඩි වෙනොත් මිනිස්සු මිනි මරන්න පුළුවන්. සතුන් මරන්න පුළුවන්. නේ? ලෝභය වැඩි වුණොත් දේපොළ ගන්න මරාගෙන කන්න සතුන් මරන්න පුළුවන් මිනිස්සු මරන්න පුළුවන් මිනි මරන්න පුළුවන් අනුන්ගේ දේ මං කොල්ල කන්න පුළුවන් ලෝභය වැඩි වුණොත් එතකොට ලෝභය වැඩි වුණොත් කාම මිත්‍යාචාරය දෙන්න පුළුවන් පරපුරුෂ පරස්ත්‍රී සේවනයේ දෙන්න පුළුවන් එහෙම වෙන්නේ නැද්ද ආසා වැඩි වුණොත් වෙන්න පුළුවන් ඒ වගේම ලෝභය වැඩි වුණොත් බොරු කියන්න පුළුවන් විවිධ වැරදි කළා බොරු කියන්න පුළුවන් කේලම් කියන්න පුළුවන් පරුස වචන කියන්න පුළුවන් ඒ වගේම ලෝභය වැඩි වුණොත් මත්ද්‍රව්‍ය ආසාව වැඩි වුණොත් මත්ද්‍රව්‍ය පානය කරන්න පුළුවන් විකුණන්න පුළුවන්
එතකොට මේ ලෝභය කියලා කියන්නේ මොකද්ද? අකුසල මුලක් නේ? ප්‍රධානම අකුසල මුලක්. දැන් අතෙන්දී බුදුහාමුදුරේ දේශනා කළ යම් කිසි දෙයක් අකුසලයක් නම් අකුසලයක් කියලා හැඟෙනවා නම් එතකොට අකුසල් මුල් කීයක් තියෙනවද? 3යි. එයින් පළවෙනි එක අරගෙන බුදුහාමුදුරෝ කාලාමෙන්ගෙන් අහන ලෝභය ගැන මොකද්ද කියන්නේ කියලා. ලෝභය හොඳ දෙයක්ද නරක දෙයක්ද? නරක දෙයක්. නරක දෙයක් වෙන්නේ කොහොමද? ලෝභය වැඩි වුණොත් ඒකට අවිද්‍යාව කියනවා. අවිද්‍යාව කියන්නේ කේ තේරුම අනුන්ගේ දේ පවා කඩා වඩා ගැනීමේ චේතනාව. ඉතින් එතකොට මිනි මරන්න පුළුවන්, හොරකම් කරන්න පුළුවන්, කාමිත්‍යාචාරය දෙන්න පුළුවන්, බොරු කියන්න පුළුවන්, මද්‍රව්‍ය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙම කරනවා නම් ඒකෙන් සමාජයට පුජ්‍යලයට යහපතක් සිද්ධ වෙන්නේ, අයහපතක්ද? අයහපතක් සිද්ධ වෙන්නේ කියලා බුදුහාමුදුරුවෝ ඒ ලෝභය ගැන කතා කරනවා. ඊළඟට බුදුහාමුදුරුවෝ අහනවා ද්වේෂය ගැන ඔබ මොකද්ද කියන්නේ? දෙවැනි අකුසල මූලයේ ද්වේෂය ගැන මොකද්ද කියන්නේ? ද්වේෂය කියන්නේ මොකද්ද? තරහ. ඒකට තවත් වචනයක් කියනවා පටිගය කියලා. තරහ වැඩි වුණොත් මොනවද වෙන්නේ? තරහ වැඩි වුණොත් ඒත් මිනි මරන්න පුළුවන්. ඒත් අනුන්ගේ දේ මෙල්ලක මේ කඩා වඩා ගන්න පුළුවන් තරහ වැඩි වුණොත්. දැන් ඒක රජ කෙනෙක්ගේ ජාතක කතාවක තියෙනවනේ, චුල්ල ධර්මපාල ජාතකයේ මේ එයාට මස් නැති වෙලා කන්න හැමදාම මස් ඕන, මත් පැනට ගිජුවෙක් කෙනෙක්. එදා කෑමට තිබුණේ තරහ ගියත් දේවියගේ අතේ හිටපු දරුවගේ බෙල්ල කපලා කෝකියට දුන්නනේ ඔයලා ගේන්න කියලා. තරහ වැඩි වුණා. ඒක ආශාවත් වැඩි වුණා, තරහත් වැඩි. මිනි මරන්න පුළුවන්, හොරකම් කරන්න පුළුවන්, කාම මිත්‍යාචාරය දෙන්න පුළුවන්, බොරු කියන්න පුළුවන්, මද්‍රව්‍ය පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට පස්සේ කාලාමයන්ගෙන් අහනවා මෝහය ගැන ඔබ මොකද කියන්නේ? මෝහය. මොකද මෝහය කියලා කියන්නේ? මෝඩකම්. මෝඩකම්. අඥානකම්. ඒක හොඳ එකක්ද? ඒක හොඳ එකක්ද? නෑ. ඉතින් මෝඩකම වැඩි වුණත් මිනිස්සු මිනි මරන්නේ නැද්ද? මිනි මරන. හොඳ නරක නොදන්න එක තමයි මෝඩකමයි කියලා කියන්නේ. දැන් උදාහරණයක් විදියට ඔයගොල්ලෝ මේ පින්නතුන්ට මතකද, දැන් අවුරුදු 2-3 දහයකට විතර ඉස්සෙල්ලා අප්‍රේල් 21 වෙනිදා ගිය අවුරුද්දේ නෙමෙයි 19නේ පාස්කු ප්‍රහාරය නේ 350ක් විතර මිනිස්සු මැරුවානේ. ඒගොල්ලෝ මොකක් නිසාද එහෙම මරන්න පෙළඹුණේ? ඒ පෙළඹෙන්න හේතුව තමයි මිනිස්සු වැඩි පිරිසක් මැරුවොත් ඒගොල්ලෝ විශ්වාස කළා වැරදි දෘෂ්ටියක්, වැරදි මෝඩ මේ පිළිගැනීමක්, දිව්‍ය ලෝකෙ ගිහිල්ලා අප්සර මේ කන්‍යාවන් 65ක් ලැබෙනවා කියලා. ඒ මෝඩකම් නේ. තමන්ගේ ආගම අදහන් නැති අය මැරුවොත් මෙහෙම ලැබෙනවා කියලා එහෙම මේ මෝඩ දෘෂ්ටි තියෙන්න පුළුවන්. ඒ නිසා භයානක එකක් තමයි මෝඩකම කියලා කියන්නේ. ඒ නිසා මෝඩකම නිසා මිනි මරන්න පුළුවන්, හොරකම් කරන්න පුළුවන්, කාම මිත්‍යාචාරය දෙන්න පුළුවන්. මෝඩ මිනිස්සු හිතනවා ඒ වැඩියෙන් තියෙන තැන් වලින් ගත්තට කමක් නැහැ කියලා හොරකම් කරන්න. තියෙන තැනින් ගත්තට ප්‍රශ්නයක් නැහැ. එහෙම කියලා ඒ මෝඩ කල්පන. ඒ නිසා මෝඩකම් වැඩි වුණත් ඔය වැරදි කරනවා. ඒ නිසා මෙන්න මේ විදිහේ අකුසල් බව දැනගත්තොත් ලෝභය මුල් වෙලා, ද්වේෂය මුල් වෙලා, මෝහේ මුල් වෙලා යම් කිසි ක්‍රියාවක් කරනවා නම් ඒකට කියනවා අකුසල් කියලා. අකුසල්. ඒ නිසා ඒ අකුසල් බව තේරුම් ගැනීම තමයි අර මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ කියපු කියන දේවල් හොඳද නරකද කියලා තේරුම් ගන්න පළවෙනි මිනුම් දණ්ඩ තමයි මේක අකුසලයක්ද කියන එක. කියලා බුදුහාමුදුරුවෝ නැවතත් අර 10ම කියනවා මේ එහෙම පිළිගන්න එපා කියලා. ඊට පස්සේ ආයිත් බුදුරජාණන් වහන්සේ ඒක අනිත් පැත්ත හැරිලා දේශනා කරන අනිත් පැත්තට
මේ කාලාමේනි අලෝභය කියන්නේ කියන්නේ මොකද්ද? මොකද අලෝභය කියලා කියන්නේ? ලෝභ නැතිකම. ඒක හොඳ දෙයක්ද නරක දෙයක්ද? හොඳ දෙයක්. අලෝභය කියන්නේ හොඳ දෙයක්. ලෝභ නැතිකම. එහෙම නැත්නම් පරිත්‍යාගශීලී චේතනාව. එතකොට මේ අලෝභය තියෙනවා නම් මිනිස්සු මොකද කරන්නේ? මිනි මරනවාද? මිනි මරන්නේ නැහැ. පුරකම් කරනවාද? නැහැ. සතුන් මරනවාද? නැහැ. තියෙන දේත් දෙනවා. පරිත්‍යාග කරනවා. දන් දෙනවා. අලෝභය තියෙනවා නම් මිනිස්සු අර පස්පවුම කරන්නේ නැහැ. අලෝභය. එතකොට බුදුහාම මම මේ වෙලාව නිසා ඉක්මනට කියාගෙන යන්නේ. ඊට පස්සේ අදෝෂය. අදෝෂය කියලා කියන්නේ තරහ නැතිකම. තරහ නැතිකම කියලා කියන්නේ තවත් විදිහකින් මෛත්‍රිය. මෛත්‍රිය තියෙනවා නම් මොකද මිනිස්සු කරන්නේ? මිනි මරනවාද? හොරකම් කරනවාද? නැහැ. සියලු සත්වයන්ට කරුණාව මෛත්‍රිය දක්වනවා, දන් දෙනවා, සිල් රකින්නවා, භාවනා කරනවා, ඉන්දහම් සිද්ධ කරනවා. මෛත්‍රිය. අදෝසය කියලා කියන්නේ. අමෝහය කියලා කියන්නේ කාලාමෙන් ගහන මොකද්ද මේ අමෝහය කියලා කියන්නේ? මෝඩ නැතිකම. ප්‍රඥාව, විද්‍යාව, දැනුම. එතකොට ප්‍රඥාව තියෙනවා නම් මිනිස්සු සතුන් මරනවාද? හොරකම් කරනවාද? කාම මිත්‍යාචාරය දෙනවාද? නෑ. ඒ නිසා යම් කිසි දෙයක් සත්‍යද අසත්‍යද කියලා තේරුම් ගන්න පළවෙනි මිනුම් දන්න තමයි අකුසලයක්ද කුසලයක්ද කියලා. ඒ කියන දේ ඒ කියන දේ කෙරුවම අකුසලයක්ද වෙන්නේ කුසලයක්ද? එතකොට අකුසලයක් වෙනවා නම් ඒකට මුල් වෙන්නේ ලෝභය, ද්වේෂය, මෝහය. ඒ තුනට කියනවා අකුසල් මුල් කියලා. එතකොට කුසලයක් නම් ඒ කුසලයට මුල් වෙන්නේ අලෝභය, අදෝසය, අමෝහය. අලෝභය කියලා කියන්නේ ලෝභ නැතිකම, හෙවත් පරිත්‍යාගශීලී බව. අද්වේෂය කියලා කියන්නේ තරහ නැතිකම, හෙවත් මෛත්‍රිය. අමෝහය කියලා කියන්නේ මෝඩකම නැතිකම, හෙවත් ප්‍රඥාව. එනිසා මෙන්න මේ අලෝභය, අදෝසය, අමෝහය යම් කිසි දෙයක් තුල තියෙනවා නම් ඒක කළාට, ඒ ධර්මයේ අනුගමනය කළාට කමක් නැහැ. පළවෙනි මිනුම් දන්න තමයි ඔන්න එහෙනම් කුසලයක්ද අකුසලයක්ද. දෙවෙනි මිනුම් දන්න තමයි ඒක හරිද වැරදිද කියන්නේ. එනිසා යම් කිසි දෙයක් ලෝභය මුල් වෙලා නම්, ද්වේෂය මුල් වෙලා නම්, මෝහය මුල් වෙලා නම් ඒක වැරදි මේ වැඩේ. ඒකට කියනවා පව් කියලා. පව් කියලා. අලෝභ දෝෂ අමෝහ මුල් වෙලා නම් ඒකට කියනවා පින් කියලා. දැන් අපි හොඳ මිනිස්සේ උපාසක මහත්තේ අපි හිතමු හොඳ දන් දෙන සිල් රකින්න හොඳ උපාසක මහත්තේ කියලා ඉන්නවා කියලා හිතමු. තාම දාමරික පාතාල මිනි මරණ හොරකම් කරන මහා දරුණු මිනිහෙක් ඉන්නවා. දරුණු මිනිහෙක් ඉන්නවා, දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් හොඳයි, අනිත් එක්කෙනා ගන්නම දෙයක් නෑ, හොඳ නෑ. ඔය දෙන්නම මැරෙනවා. හරිද? මැරුණම ඔය දෙන්නගේ මිනි දෙක එක ළඟ තියෙනවා. ඒ දෙන්නගේ මිනි දෙක වෙනසක් තියෙනවද? ඒ දෙන්නගේ මිනි දෙකේ මේ මෙයා හොඳ එක්කෙනා, මෙයා උපාසක මහත්තයා, මෙයා නරක දරුණු එක්කෙනෙක් කියලා තියෙනවද වෙනසක්? කොහේද වෙනස තියෙන්නේ? එයාගෙත් අර ඔළුව තියෙනවා, කට තියෙනවා, බඩ තියෙනවා, ශරීරය තියෙනවා, ඇස් දෙක පියාගෙන මෙහෙම උඩ බලන් ඉන්නවනේ. ඇස් දෙක පියාගෙන කොහොම සාන්ත දාන්තව ඉන්නවා. උපාසක මහත්තයාගෙත් ඉන්නවා, අරයාගෙත් ඉන්නවා. එතකොට ওই නරක තිබුණේ කොහේද? කොහේද නරක තිබුණේ යාගේ? අර දාමරික්කම් තිබුණේ, එහෙම නැත්නම් අර උපාසකම් තිබුණේ කොහේද? හිතේ යාගේ තිබුණේ, సంతානෙ හිතේ. එතකොට අරයා දාමරිකෙක් වෙන්න හේතුව එයාගේ හිතේ රජකලේ ලෝභය, ද්වේෂය, මෝහය. ඒ නිසා තමයි යා මිනි මැරුවේ, හොරකම් කළේ,
මද්‍රව්‍ය පාවිච්චි කළේ වැඩ කළේ ලෝභය ද්වේෂය මෝහය කියන කෙලෙස් වලින් බරිත වෙල හිටිය නිසා තමයි ආ දාමරිකේක් පාතාලිකේක් උනේ. අර අනිත් එක්කෙනා අර තාම හොඳ පින්වන්ත උපාසකෙක් බවට පත් උනේ. එයා ලෝභය අඩු කරගෙන ද්වේෂය අඩු කරගෙන මෝහය අඩු කරගෙන හිටිය නිසා. ඒ නිසා කාලාමයන්ට බුදුහාමුදුරු දේශනා කර තමන්ම තේරුම් ගන්න ඕන ඒ කියන දේවල් අකුසලයක්ද කුසලයක්ද කියලා. ඊළඟට හරිද වැරදිද ඊගාවට විඤ්ඤු ගරහිතා බුද්ධිමතුන් විසින් ගරහාවට ලක් කරනවාද හොඳයි කියලා කියනවාද. ඒ වගේම ඒ කාරණය අනුගමනය කිරීමෙන් යහපත් ප්‍රතිඵල ලැබෙනවාද අයහපත් ප්‍රතිඵල ලැබෙනවාද කියලා කල්පනා කරන්නයි කියලා බුදුහාමුදුරු නැවතත් මේවා පිළිගන්න එපා කියලා බුදුහාමුදුරු උත්තර කළා කියනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ ලෝභය ద్వේෂය මෝහය අඩු කරගෙන කටයුතු කරන ආර්ය ශ්‍රාවකයා බුදුහාමුදුරන්ගේ ධර්මයේ අනුකමනය කරන ආර්ය ශ්‍රාවකයා කියන්නේ ගිහි හෝ වෙන්න පුළුවන් පැවිදි හෝ වෙන්න පුළුවන් ඒ පුජ්‍යලයා ලෝභය අඩු කරගෙන ద్వේෂය අඩු කරගෙන මෝහය අඩු කරගෙන මෛත්‍රී සිත පතුරවනවා මේ ලෝකේ අට දස දිසාවට මොන මොකද්ද පතුරවන්නේ මෛත්‍රී සිත පතුරවනවා එයාගේ හිතේ ලෝභය අඩුවේ ద్వේෂය නැහැ මෛත්‍රිය තියෙන්නේ අලෝ අදෝසය එහෙම නැත්නම් මෝහය නැහැ නුවණ ප්‍රඥාව තියෙන්නේ මෛත්‍රී සිත මුළු ලෝකෙටම පතුරවනවා එයා කොයි පැති කීයකටද දස දිසාවට අට දිසාවට අමතරව උඩයි යටයි පතුරවමින් ඉන්න මේ මනුස්සයා මෛත්‍රිය පතුරවනවා ඒ වගේම කරුණාවත් පතුරවනවා මුදිතාවත් පතුරවනවා උපේක්ෂාවත් පතුරවමින් ජීවත් වෙනවා කවුද මේ අර ලෝභය ද්වේෂය මෝහය කියන ඒ තුන අඩු කරගෙන කරුණාව මෛත්‍රියෙන් යුක්තව ජීවත් වෙන එක්කෙනා අට දිසා දස දිසාවම ඒ කරුණාව මෛත්‍රිය පතුරවමින් තාම සන්තෝෂයෙන් ජීවත් වෙනවා මේ ජීවත් වෙන තැනත්තා මෙලවදිම අස්වැසිලි හතරක් සැනසුම් සුසුම් හෙළන කරුණු හතරක් ඔහුට මෙලවදිම ලැබෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා කාටද අර ලෝභය ద్వේෂය මෝහය අඩු කරගෙන ක්‍රියා කරන. ඒතර ලෝභය ద్వේෂය මෝහය සම්පූර්ණයෙන්ම නැති කළා නම් අපි කියන්නේ මොකද්ද? රහත් වුණා කිය. රහත් වුණා. නමුත් මේ බුදුහාමුදුරුව මේ සත්‍ය වටහා ගන්න නම් මේක අඩු වෙන්න ඕන, අඩු කර ගන්න ඕන, අඩු වෙන්න ඕන. ලෝභය ద్వේෂය මෝහය. ඉතින් එහෙම එක්කෙනා බුදුහාමුදුරුව දේශනා කළ දස දිසාවට මෛත්‍රී පතුරවමින් මේ ජීවත් වෙන මේ ආර්ය ශ්‍රාවකෙක් බවට පත් වෙන්න ඒ ආර්ය ශ්‍රාවකයා මෙල්ලවදිම අස්වැසිලි හතරක් ලබනවා කියලා බුදුහාමුදුරුව දේශනා කළා. පළවෙනි අස්වැසිල්ල තමයි ඒ පුජ්‍යලයා පළවෙනි අස්වැසිල්ල තමයි මේ ආත්මේ රහත් භාවයට පත් වුණේ නැත්නම් ඊළඟ ආත්මේ නිසැකයෙන්ම නරක උප්පත්තියක් ලබන්නේ නැහැ. ලෝභය ද්වේෂය මෝහය අඩු කරගෙන කටයුතු කරන පින්දහම් ලෝභය ද්වේෂය මෝහ අඩුනම් කරන්නේ පින්දහම් හොඳ වැඩ යහපත් වැඩ දන් දෙනවා සිල් රකින්නවා භාවනා කරනවා ඒව කරන්නේ එයාට පළවෙනි අස්වැසිල්ල තමයි ඊළඟ ආත්මේ නරක උප්පත්තියක් ලබන්නේ මේ ආත්මේ රහත් නිවන් දැක්කේ නැත්තම් දෙවෙනි අස්වැසිල්ල තමයි මෙලෝ ජීවිතයත් මෙලෝ ජීවත් වෙන කාලය තුලත් කිසිම පසුතැවිල්ලකින් තොරව සන්තෝෂයෙන් ජීවත් වෙන ඉද මෝදති පෙච්ච මෝදති මේ ආත්මේ බොහෝම සන්තෝෂයෙන් යා මේ ජීවිතේ ගත කරන දෙවෙනි අස්වැසිල්ල තුන්වෙනි අස්වැසිල්ල කර්ම විපාක කියන්නේ තමන් අර ලෝභයෙන් ද්වේෂයෙන් මෝහයෙන් වැරදි කර්ම කළේ නැති නිසා එයාට දරුණු කර්ම විපාක නරක විපාක මුකුත් ලැබෙන්නේ නැහැ කියන විශ්වාසයක් තියෙනවා සැනසෙල්ලක් තියෙනවා ඒ කියන්නේ එයා ලෝභයෙන් ද්වේෂයෙන් මෝහයෙන් මුකුත් වැරදි වැඩ කළ නිසා යම් කම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස්සදායාදෝ භවිසම මම හොඳ හිතින් යමක් කළොත් මට හොඳ ලැබෙනවා
හොඳ ලැබෙනවා කියලා කියන්නේ සැප ලැබෙනවා. මං නරක හිතින් යමක් කළොත් මට දුක් ලැබෙනවා. ඒ නිසා අර හොඳ හිතින් මම ජීවත් වුන නිසා මට නරක කර්ම විපාක ඵල දෙන්නේ නැහැ කියන අස්වැසිල්ල මේ ආත්මෙදිම තියෙනවා. කර්ම විපාක ඵල දෙන්නේ නැහැ කියලා. තුන්වෙනි අස්වැසිල්ල තමයි හතරවෙනි අස්වැසිල්ල තමයි දැන් සමහරලාට අපි මේ ආත්මේ කරන කර්ම සියල්ලෝ මේ ආත්ම විපාක දෙන්නේ නැහැ. දැන් කරන කලට පව් මිහිරිය මිසේ සමහරලාට පව් කරන මිනිහට මේ ආත්මෙ මුකුත්ම දුකක් නැතුව හැම ඉන්න පුළුවන්. ඉන්න පුළුවන්. නමුත් මේ ආත්මේ ඒවයින් බේරෙලා හිටියත් මැරෙන වෙලාවට අරක මතක් වෙන්න පුළුවන්. මැරෙන වෙලාවට ඒක මතක් වෙන්න පුළුවන්. හරිද? උසාවියෙන් බේරිලා, පොලිසියෙන් බේරිලා, රටෙන් ලෝකෙන් බේරිලා දෙන්න පුළුවන්. නමුත් මැරෙන වෙලාවට ඒක මතක් වෙලා නරක විපාක, නරක අපාය යන්න පුළුවන්. ඒ නිසා ආරයට තියෙන හතරවෙනි අස්වැසිල්ල තමයි මම එහෙම දරුණු කර්මයක් දරුණු කර්මයක් එයා අතින් කෙරෙන්නේ නැහැ නේ. ලෝභය ද්වේෂය මොහේ අඩු කළා නම් අඩු කරගත්තා නම් කළේ නැති නිසා මට එහෙම ඊළඟ ආත්මේවත් කිසිම නරක විපාකයක් දඬුවමක් ලැබෙන්නේ නැහැ කියන අස්වැසිල්ලක් තියනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. කාටද දේශනා කළේ? කාලාමයන්ට. එතකොට කාලාමයන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කාලාමයේ වහපු ප්‍රශ්නේ මොකද්ද? අපේ ගමට අපේ මේ ප්‍රදේශයට විවිධ ශාස්ත්‍රවරු එනවා ඇවිල්ලා ඒගොල්ලොන්ගේ බණම පිළිගන්න වෙන කෙසේ කෙනෙක්ගේ බණ පිළිගන්න එපා ඒවා සේරම් බොරු කියලා කියනවා. අද එක්කෙනෙක් එනවා එයත් කියනවා මේ මෙහෙට එක්කෙනෙක් එනවා එයත් කියනවා. ලබන මාසෙක කෙනෙක් එනවා එයත් කියනවා. ඉතින් අපිට ලොකු ප්‍රශ්නයක් මොකද්ද ඇත්ත කියන එක තේරුම් ගන්න කොහොමද කියලා. ඉතින් ඒ නිසා බුදුහාමුදුරු කරුණු 10ක් කිව්වා කවුරුවක් කිව්ව පළියට පිළිගන්න එපා. මානුෂ වේකින කියන්නේ නේ ඇහුව පමණින් පිළිගන්නේ පොගොල්ලෝ අහලා තිනේ අර ජාතක කතාවක් තියෙනවා අර මේ හාවෙක් නිදාගෙන හිටියා තල් ගහක් යට වෙලිගහට උඩින් තියෙනවා තල් ගහක් තල් ගහේ තල් කොළේ යට තමයි හාව නිදාගෙන හිටියේ වෙලිගෙඩියක් වැටුණා තල් කොළේට හාව නිදාගෙන හිටියේ හාව හිතුවේ මොකක් කියලාද ලෝකේ පෙරලගෙන එන දුවන්න පටන් ගත්තා සේරම හාව ටික දුවන්න පටන් ගත්තා හැම හාවමටම කියන මේ ලෝකේ පෙරලගෙන යනවා කියලා ඊට පස්සේ ඉත්තෑවෝ මෝ න කොටි වලස්සු සේරම දුවන මොකද දුවන්නේ කියලා හැම ලෝකේ පෙරලගෙන යනවා අන්තිමට සිංහයා අපිට ගියාම සිංහයා කලබල වුණේ නැහැ කවුද කිව්වේ අලියාගෙන් ඇහුවා අලියා කිව්වා කොටියා කිව්වා කියලා කොටියාගෙන් ඇහුවා ඊට පස්සේ මෙහෙම නරියා කිව්වා නරියාගෙන් එහෝ මේ මුවා කිව්වා කිව්ව මොහොම එල්ල බලනකොට හාවා කිව්වා ඊට පස්සේ හාවා නිදා ගන්න තැන ඇවිල්ලා පරීක්ෂා කරනකොට බලනකොට මොකද්ද වෙලා තියෙන්නේ බෙලි ගෙඩියක් පැටලා තියෙන නිසා මා අනුස්ස වෙන කවුරුක් කිව් පාලියට පිළිගන්නත් එපා ඒ වගේම පරම්පරාවෙන් ආවයි කියලා පිළිගන්න එපා මෙහෙම වෙන්නේ නැති කියලා හිතලා පිළිගන්නත් එපා පොත්වල තිබුණායි කියලා පිළිගන්නත් එපා තර්ක කළා පෙන්වුවත් පිළිගන්න එපා න්‍යායට අනුව කියලා කිව්වත් පිළිගන්න එපා තමන් හිතලා තමන් තීරණ එහෙම අරගෙනත් පිළිගන්න එපා තමන් ගත්ත වැරදි දෘෂ්ටීන්ට අනුව පිළිගන්නත් එපා මේ කියන පුජ්‍යලයා වටිනා පුජ්‍යලයක් වටිනා හාමුදුරු කෙනෙක් ඒ නිසා ඒ කිව්වයි කියලා පිළිගන්නත් එපා පිළිගන්න ඕන මොකද්ද කොහොමද පිළිගන්න ඕන තමන්ම බුද්ධියෙන් කල්පනා කළා ඒ කියන කාරණේ කුසලයක්ද අකුසලයක්ද හරිද වැරදිද ඒ වගේම බුද්ධිමතුන් ඒ කියන කාරණේ ගැන ප්‍රශංසා කරනවාද ගර්හාවට ලක් කරනවාද ඊළඟට ඒ කියන කාරණේ අනුගමනය කළොත් හොඳ විපාකද ලැබෙන්නේ හොඳ ප්‍රතිඵලද ලැබෙන්නේ නරක ප්‍රතිඵලද ලැබෙන්නේ කියන මෙන්න මේ කරුණු හතර අනුව තමයි හොඳද නරකද කවුරු කිව්වත් පිළිගන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එතකොට කුසල් ද අකුසල් කියන එක බුදුහාමුදුරුවෝ
වෙන වෙනම මිශ්‍ර කරලා ලෝභය ද්වේෂය මෝහය කිය ඒ කර්ම හතර අරගෙන ඊට පස්සේ අකුසල් ලෝභය ද්වේෂය මෝහය කියන හතර තුන අරගෙන විස්තර කළා කුසල් අලෝභ අදෝස මෝහ කියන අමෝහ කියන කුසල් තුන අරගෙන විස්තර කළා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දුන්නා ඒ ලෝභය අඩු කරගෙන ද්වේෂය අඩු කරගෙන මෝහය අඩු කරගෙන කටයුතු කරන ආර්ය ශ්‍රාවකයා මුළු ලෝකෙටම දස දිසාවට මෛත්‍රිය කරුණාව පතුරවමින් ජීවත් වෙන මේ පුජ්‍යලයා මේ ආත්මේ නිවන් දකින්න බැරි වුණොත් ඊළඟ ආත්මේ හොඳ තැනක ඉපදෙනවායි කියන අස්වැසිල්ල යාට තියෙනවා මේ ආත්මෙත් බොහොම සන්තෝෂයෙන් කාගින්වත් වචනයක් අහන්න නැතුව බොහොම හිතේ ප්‍රීතිය වැරදි වැඩ හොරෙන් කරන්න පුළුවන් නමුත් හිතේ ප්‍රීතිය ඇති කරගන්න බෑ හිත දන්නවා ඒ නිසා හිතේ සැනසෙල්ලෙන් බොහොම සන්තෝෂයෙන් ජීවත් වෙන්න පුළුවන් ඒ වගේ මේ ආත්මේ දරුණු කර්ම විපාක තමන් නොකරපු නිසා ලැබෙන්නේත් නෑ මරණයෙන් පස්සේ දරුණු කර්ම විපාකකට මුන් දෙන්නේත් නෑ කියන අස්වැසිලි හතර ඔහු ලබනවා කියලා බුදුරජාණන් වහන්සේ මේ කාලාම සූත්‍රයේ දේශනා කළා ඒ වගේම මොකට මතක තියාගන්න ඕන මේ බුදුහාමුදුරුවෝ කොහේවත් මේ සූත්‍රයේ තැනක දේශනා කළේ නැහැ බුදුහාමුදුරුවෝ කිව්වත් පිළිගන්න එපා කියලා හුඟක් අය කියනවා බුදුහාමුදුරුවෝ කිව්වත් පිළිගන්න එපා කියලා බුදුහාමුදුරුවෝ කිව්වනම් ඒ බුදුහාමුදුරුවෝ දේශනා කළේ සාරාසංකේය කල්පලක්ෂයක් පාරමිතා ධර්ම පුරලා මහා ප්‍රඥාවක් ඇති කරගෙන ඒ ප්‍රඥාවෙන් අවබෝධ කරගත් ධර්මයේ තමයි උන්වහන්සේ දේශනා කළේ ඒවා අකාලිකයි අකාලිකයි එදාටත් අදටත් හෙටටත් කල් නොයවවා විපාක දෙනවා සම්දිත්තිකයි මෙලොවදිම විපාක දෙනවා ඒහි පස්සිකයි ඕන කෙනෙකුට ඇවිල්ලා ප්‍රත්‍යක්ෂයෙන් අවබෝධ කරගන්න පුළුවන් ඒසබ බුදුරජාණන් වහන්සේ කිව්වත් පිළිගන්න එපා කියලා මේකේ නැහැ නමුත් බුදුහාමුදුරුවෝ පිළිගන්න ඕන ක්‍රම හතර තමයි දේශනා කළේ මොකද්ද ක්‍රම හතර අකුසලයක්ද කුසලයක්ද හොඳද නරකද බුද්ධිමතුන් ප්‍රශංසාවට ලක් කරනවද ගර්හාවට ලක් කරනවද ඒ කියන ධර්ම අනුගමනය කළොත් හොඳක් වෙනවද නරකක් වෙනවද හොඳක් වෙනවා නම් ඒක හොඳයි නරකක් වෙනවා නම් එපා නැහැ හොඳයි මීට වඩා ධර්ම දේශනාව මම දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ අවසාන වශයෙන් ඔබ සියලු දෙනාට මේ සිද්ධ කරගත් ආ වූ පුණ්‍ය ශක්තිය බලෙන් දෙව් මිනිස් සැප කළවර අමා මහ නිර්වාණ සම්පත්තියම සාක්ෂාත් වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා ධර්මශ්‍රවණානි සංසෙන් ඔබ සියලු දෙනාටම අමා මහ නිර්වාණ සම්පත්තියම සාක්ෂාත් වේවා අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩංති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිච්ඡතු සියලු දෙනාටම තෙරුවන් සරණයි.